ආයුබෝවන් යාළුවනේ අදත් මම ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ගෙදරදීම රසට බර්ගර් බන් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ බර්ගර් බන් එක හරිම සොෆ්ට් එකට ගෙදර හදාගන්න පුළුවන්. ඒ වගේම රසට හදාගන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ බන් එක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම අපි බලමු මොනවද ඕන කරන අමුද්‍රව්‍ය කියලා මේ බන් එක හදාගන්න. මෙතන මම පිටි ග්‍රෑම් 500ක් ගත්තා. බිත්තරයක් තියෙනවා. කිරි කෝපයක් කප් එකක් තියෙනවා. පිටි කිරි මේස හැඳි දෙකක් තියෙනවා. බටර් ග්‍රෑම් 50යි. ඊස් ග්‍රෑම් 7යි. එහෙම නැත්නම් මේස හැඳි 1යි. ලුණු තේ හැඳි 1යි. සීනි ග්‍රෑම් 50යි. තව අපිට ඊස් ටික හදාගන්න මද උණුසුම් උණු වතුර ටිකක් ඕන. මුලින්ම ඊස් ටික මද උණුසුම් උණු වතුර ටිකකට දාලා ඒක ඇක්ටිව් වෙලාද කියලා බලලා චෙක් කරලා මම ඒක පිටියකට එකතු කරගන්නවා. ඒ වගේම ලුණු තේ හැන්දත් එතෙන්ටම එකතු කරලා මේ ටික මම පොඩ්ඩක් කලවම් කරගන්නවා. ඒක කලවම් කරලා ඒකම අපි ගත්ත බටර් ටිකත් මේකට එකතු කරලා කලවම් කරගන්නවා. මම මෙහෙම කරන්නේ අපේ ඩෝ එක අනනකොට වැඩිපුර කිරි වැටිලා දිය වැඩි වෙන්නේ නැති වෙන්න. මෙතෙන්දි මම දැන් පිටි කිරි මේස හැඳි 2යි බිත්තරයයි ඒ වගේම සීනි ග්‍රෑම් 50යිත් මෙතෙන්ටම එකතු කරනවා. එකතු කරලා මේ ටික හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ ටික හොඳින් අනාගෙන ඊට පස්සේ තමයි මම කිරි එකතු කරන්නේ. ඩෝ එක අනාගන්න මදි ප්‍රමාණයට තමයි කිරි ටික ටික එකතු කරලා ඉතුරු ටික අනාගන්නේ. එතකොට අපිට ගොඩක් අපේ ඩෝ එක දිය නැතුව හදාගන්න පුළුවන්. කිරි ටික ටික මිශ්‍ර කරලා ඩෝ එක අනාගන්න. නැතිනම් කිරි වැඩි වුණොත් ඔයාගේ ඩෝ එකට ආපහු පිටි වැඩිපුර එකතු කරන්න වෙයි. මේ විදිහට මේ ටික හොඳට මෙහෙම මික්ස් කරලා අරගෙන මම ලෑල්ලට අරගන්නවා. මේක අත් ගහ ගන්න. ඩෝ එක අත් ගහ ගන්න මම ලෑල්ලට අරගන්න කලින් ඔයාලට කියන්න ඕන ලෑල්ලක් නැති අයට මගේ කලින් වීඩියෝස් වල මම තියෙන ඩෝ එක අනනවා පෙන්නලා තියෙනවා ඔයාලට වළඳ යනන හැටි. මගේ කලින් වීඩියෝස් බලලා ඔයාලට පුළුවන් වළඳේ කොහොමද ඩෝ එක අනන්නේ කියලා බලා ගන්න. මේ විදිහට හොඳට අත් ගහන්න ඕනේ. අත් ගහලා මේක හොඳ මෘදු මෝලියක් වෙනකම්ම අපි අත් ගහ ගන්න ඕනේ. මේ විදිහට හොඳට අත් ගහ ගන්න විනාඩි 15ක් 20ක් වගේ අත් ගහනකොට හොඳ මෘදු මෝලියක් අපිට හදා ගන්න පුළුවන්. මෝලිය අරලා ඉවරුණාට පස්සේ පදම හරිද කියලා බලාගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. අපි ඩෝ එක අනලා ඉවරුණාට පස්සේ අපේ ඇඟිල්ලෙන් එබුවට පස්සේ එක ඇඟිලි මාක් එක හිටින්න නැතුව ආපහු උඩට එන්න ඕනේ. මේ පේනවද? මෙන්න මේ වගේ ඇඟිලි මාක් එක හිටින්න නැති වෙන්න ආවනම් අපේ ඩෝ එකේ පදම හරි. දැන් මම මේක පිපෙන්න තියනවා. බෝල් එකක් අරගෙන බෝල් එක අඩියට පිටි චුට්ටක් දාලා මෝලිය බෝල් එක ඇතුලේ තියලා ආපහු උඩටත් පිටි චුට්ටක් අත ගාලා ඉටි කොලයකින් වහලා තියනවා. පැයක් විතර තියන්න කාලය නිශ්චිතව කියන්න බෑ. දේශගුණයේ හැටියට පිපෙන කාලය වෙනස් වෙයි. ඔයාගේ ඩෝ එක දෙගුණයක් වගේ පිපුණාම හරි. දැන් මේ අපේ ඩෝ එක හොඳට පිපිලා මම දැන් මේ ඩෝ එක අරගන්නේ පැයකට පස්සේ. මම මේක තැටියට අරගෙන මේක කෑලි කපා ගන්නවා. මම මේ පිටි මෝලියෙන් බන් 8කට කෑලි කපා ගන්නවා. ඔයාලට පොඩි බන් හදා ගන්න ඕනේ නම් මේක කොටස් 10කට කපා ගන්න, කඩා ගන්න කොටස් 10කට. මම ටිකක් ලොකුවට බෝල හදා ගන්න නිසා බන් එක ටිකක් ලොකුවට ගන්න නිසා මම කෑලි 8කට තමයි කපා ගන්නෙ. කෑලි 8කට කපාගෙන මේ මං කරන විදිහට මේ හැම කෑල්ලක්ම රවුම් කරලා බෝල වගේ හදලා තියන්න ඕනේ නැවතත් පිපෙන්න. මම ඔයාලට පෙන්නන්නම් මේ වගේ අල්ල උඩ තියලා රවුම් කරනකොට හොඳට බෝලේ හැදෙනවා.
අත මුදුවට තද කරන්නේ නැතුව හිමීට කරකවන්න. එතකොට මේ විදිහට හදාගන්න ලේසියි. මේ විදිහට බෝල ඔක්කොම හදාගෙන මේ ටික පැය කාලක් විනාඩි 20ක් වගේ පිපෙන්න තියන්න. දැන් අපි තෙල් ටිකක් ගානවා මේ බෝල උඩට වේලෙන එක වලක්ව ගන්න. තෙල් ටිකක් ගාලා ඉටි කොලයකින් වහලා මම කලින් කිව්වා වගේ විනාඩි 20ක් විතර මේව පිපෙන්න තියන්න. දැන් මේ තියෙන්නේ පැය කාලකට පස්සේ අපේ බෝල ටික දැන් දෙගුණයක් වගේ වෙන්න පිපිලා තියෙනවා. මම නැවතත් දැන් මේවා හිමීට අතට අරගෙන අත තද කරන්නේ නැහැ. හිමීට ආපහු අල්ල උඩ තියලා රවුම් කරනවා. බෝල වගේ හදා ගන්නවා ආපහු. අපි මෙහෙම කරන්නේ මේවා ඇතුලේ තියෙන වායු බුබුලු තියෙනවා නම් ඒවා ඉවත් වෙලා යන්න. එතකොට අපේ බන් එක ගොඩක් සොෆ්ට් එකට හදා ගන්න පුළුවන්. හොඳ මෘදු බන් එකක් හදා ගන්න පුළුවන්. මේ විදිහට නැවත බෝල කරලා තියන්න. මේ විදිහට නැවත බෝල කරලා ආපහු උඩට තෙල් ටිකක් ගාලා මේ බෝල ආපහු තියන්න ඕනේ විනාඩි 45ක්. විනාඩි 45ක් වගේ තියන්න. දෙගුණයකට වැඩියෙන් පිපෙන්න තියන්න. මේ තියෙන්නේ අපේ දැන් පිපුණු බෝල ටික. දැන් මම බිත්තර කහමදයක් අරගෙන ඒකට කිරි චුට්ටක් එකතු කරනවා. මම මේ මිශ්‍රණය හදාගන්නේ අපේ බන් වල උඩට ආලේප කරන්න. මේ බන් වල උඩට මේ විදිහට බිත්තර කහමදයකට කිරි චුට්ටක් දාලා කලවම් කරලා ආලේප කරාම හොඳ ලස්සන පාටක් එනවා. හොඳ ෂයින් එකක් එනවා. මේ හැම බන් එකක් උඩටම හොඳට මේ ආලේප කරන්න මේ විදිහට. ආලේප කරලා මම මෙතනදී ඊට පස්සේ එකතු කරගන්නවා තල ඇට ටිකක් උඩින් දාගන්නවා. බර්ගර් බන් වල තල ඇට තියෙනවා ඔයාලා දැකලා ඇති. ඉතින් අපි තල ඇට ටිකක් එකතු කරගමු. රසයි ගුණයි දෙකම වැඩි වෙන්න. දැන් මේ වෙලාවේ මම අපේ oven එක ප්‍රීහීට් වෙන්න දාලා තියෙනවා. ඔන් කරා SESAME අංශක 180ට විනාඩි 20ක් අපි මේ බන් ටික බේක් කරගන්න ඕනේ. විනාඩි 20කට පස්සේ අපේ බන් ටික දැන් හොඳට හැදිලා තියෙනවා. මම ඔයාලට එළියට අරගෙන පෙන්නන්නම්. ලස්සනට අපේ බන් ටික ලස්සනට හැදිලා තියෙනවා. මේ බලන්න ගොඩක් සොෆ්ට් එකට තියෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහට ගෙදර බන් එක හදලා බලලා මට කමෙන්ට් එකක් එවන්න. හරිම සුවඳයි. රස වගේම සුවඳක් තියෙනවා. ඉතින් මම ඔයාලට කපලා පෙන්නන්නම් මැද්ද කොහොමද කියලා. බලන්න මැද්දත් හොඳ සොෆ්ට් එකට තියෙනවා පුළුන් වගේ. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් අපි අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.